ආයිබෝන් කියලා ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. මේ දවස්වල කාගෙත් ෆුට්බෝල් උන්මාදය FIFA World Cup 2022 මුළු ලෝකයක්ම බලන් ඉන්න මේ ෆුට්බෝල් තරඟාවලියට ඔයාටත් බිට්කොයින් වලින් මේ මැච් වලට බෙට් කරන්න පුළුවන්. මම ඔයාලට අරන් එන සයිට් එක හරිම ලේසි, ඒ වගේම හරිම විනෝදයි. ඔයාලට ෆුට්බෝල් මැචස් වලට ඉස්සරහට තියෙන මැචස් වලට ඔයාලට බෙට් කරන්න පුළුවන්. ඒ වගේ මේකට ඉන්වෙස්ට්මන්ට් එකක් යන්නේ නැහැ. ඔයාලට ෆ්‍රී බිට්කොයින්ස් earn කරන්න පුළුවන් හැම පැයකට සැරයක්ම. ඒ earn කරපු බිට්කොයින්ස් ඔයාලට පුළුවන් ඉස්සරහට තියෙන මැච් වලට බෙට් කරලා ඉවරලා ඔයාගේ amount එක වැඩි කරගන්න. මේක හරි විනෝදාත්මක වැඩක්. ඉතින් මම ඔයාලට ඒ සයිට් එක ඉන්ට්‍රොඩියුස් කරලා දෙනවා. අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද sign up වෙන්නේ, ඒ වගේම කොහොමද bitcoins earn කරන්නේ කියලා. ඔයා SL WarZone channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා bell notification all කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකක් ආවම ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම like එකක් දාලා යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට comment එකක් දාලා channel එකට support එකක් දෙන්න. channel එකේ description එකේ තියෙනවා free bitcoin site එකට යන link එක. ඒ link එකෙන් ඔයාට site එකට log වෙන්න පුළුවන්. ඒ වගේම මම ආස කරන site එකක් තමයි මේකේ ගොඩක් chances තියෙනවා. ඒ කියන්නේ bitcoin earn කරන්න. අපි site එකට ගිහිල්ලා බලමු කොහොමද site එක වැඩ කරන්නේ කියලා. මේකේ link එක click කරාම ඔයා මේ වගේ interface එකකට අරන් යයි. මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන් මේ site එකේ dashboard එක. මේකේ ඔයාට බලා ගන්න පුළුවන් මේ bitcoin earn කරන්න තියෙන opportunities මේකේ විස්තර කරලා තියෙනවා. ඔයාට මේක කියවන්න පුළුවන්. ඔයාට දැන් කරන්න තියෙන්නේ මේකේ ඔයාගේ වැඩ කරන email එකක් දෙන්නත්, ඔයාගේ password එක දෙන්නත් විතරයි. දීලා ඉවරලා මේකේ sign up වෙන්න පුළුවන්. sign up වුණාම ඔයා දැන් මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අරන් යයි. එතනදී ඔයාට බලා ගන්න පුළුවන් මේකේ හැම පැයකට සැරයක්ම ෆ්‍රී බිට්කොයින්ස් earn කරන්න විදිහ. මේ ලකි රෝල් එක හැම පැයකට සැරයක්ම අප්ඩේට් වෙනවා. මෙතනදී ඔයාට මිනිමම් සතෝෂි 4ක් earn කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ ලකි එකත් එක්ක මේකේ ඩොලර් 200ක වෙනකන් amount එකකට සතෝෂි earn කරන්න පුළුවන්. ඔයාගේ වාසනාවත් එක්ක මේකේ ලොකු earning එකකට යන්න පුළුවන්. මම ඔයාලට පෙන්වන්නම් මේ වෙනකොට මට හම්බෙච්ච highestම amount මොනවද කියලා ඉවරලා. මම මේකේ දාන්නම් ඔයාලට ඒකේ screenshot ටික බලා ගන්න. ඔයාට හැම පැයකට සැරයක් මේ lucky roll එක try කරලා බලන්න පුළුවන්. ඒ වගේම මේකේ එක ස්ප්‍රින් එකකදී සතෝෂි 4කුත් ලොටරි ටිකට් 2කුත් රිවෝඩ් පොයින්ට්ස් 2කුත් හම්බ වෙනවා. මම ඔයාලට ඉස්සරහට කියලා දෙන්නම් මේ රිවෝඩ් පොයින්ට්ස් වලින් කොහොමද මේකේ මේ ලකි වීල් එක ස්ප්‍රින් කරන්න කියලා. එතනදිත් ඔයාලට chance එකක් තියෙනවා මේ සතෝෂි earn කරන්නත්. ඊට වැඩිය ලොකු price එකකට යන්නත් පුළුවන්. මේ ලකි වීල් එකේ iPhone එතකොට Amazon card එතකොට watch ඒ වගේ මිල අධික තෑගිත් දිනා ගන්න පුළුවන්. ඔයාලට මේ වීඩියෝ එකේ බලා ගන්න පුළුවන් rewards කියන section එක ඇතුලේ තමයි මේ ලකි වීල් එක තියෙන්නේ. ඒකත් reward points 50ක් fill වෙන්න ඕනේ මේ එක ස්ප්‍රින් එකකට. ඔයාලට daily හැම පැයටම reward points දෙක ගානේ හම්බ වෙනවා. ඒ කරලා ඉවරලා ඔයා මේ lucky wheel එක spin කරලා බලන්න මේ වගේ ඔයාටත් සතෝෂි 50ක් වගේ ප්‍රමාණයක් earn කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ chance එකත් එක්ක බලන්න ඔයාට ලොකු price එකකට යන්න පුළුවන්ද කියලා. ඊළඟට අපි බලමු මේ වීඩියෝ එකේ අද ප්‍රධාන මාතෘකාව කොහොමද මේ FIFA World Cup එකේ matches වලට bet කරන්න කියලා. ඔයා මෙහෙම එකතු කරගන්න සතෝෂි ප්‍රමාණය ඔයාට ඕන amount එකකට bet කරන්න පුළුවන්.
මේකෙත් ඔයා සතෝසි 500ක බෙට් එකක් දැම්මොත් ඔයාට වෙනම ලොටරි ටිකට් දෙකකුයි රිවෝඩ් පොයින්ට්ස් දෙකකුයි හම්බ වෙනවා. මේ වීඩියෝ එකේ මම කරන විදිහට ඔයාලා බලලා ඉවරලා මේකට මේ ටීම්ස් වලට විනින් කියලා හිතන ටීම් එකකට ඔයා බෙට් එකක් දාන්න මම මේ වීඩියෝ එක කරලා පෙන්නන්නම් ඔයාට බෙට් කරන විදිහ. ඔයාට ඕන amount එකක් මේකට බෙට් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ estimate betting percentage එක පෙන්වන ඒක තමයි මැච් එකක වින් කරොත් එහෙම ඔයාට ලැබෙන්නේ. ඒ වගේම හැම සතියෙම සඳට මේකේ ඉස්සරහට තියෙන මැචස් ටික අප්ඩේට් වෙනවා. ඔයාට ඒක බලලා ඉවරලා දවසින් දවස වින් කරන මැච් එකකට බෙට් කරන්න තමයි ඔයාට තියෙන්නේ. ඔයාලා ඉක්මන් කරන්න මේ වර්ල්ඩ් කප් සීසන් එක ඉවර වෙන්න කලින් මේක බෙට් කරලා ඉවරලා ලොකු සතෝසි ප්‍රමාණයක් හදාගන්න. මම ඔයාලට දැන් පෙන්නන්නම් අපි දාපු බෙට්ස් කොහොමද කියලා දැනගන්නත් ඒවට අපිට ගෙවලා තියෙන්නේ කොහොමද කියලා බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකේ ඔයාට. ඒ වගේම මේකේ තවත් ගොඩක් ඔප්ෂන් තියෙනවා මේ සතෝෂි earn කරගන්න. ඉතින් ඔයාලට මම තවත් ඔප්ෂන් එකක් පෙන්නන්නම්. මේකෙනුත් ඔයාලට ලකි බෙට් කියලා තියෙන්නේ. මේකෙත් ඔයාලට මේ සතෝෂි earn කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට තවත් සතෝෂි හම්බ වෙන ක්‍රමයක් තමයි හැම සතියෙම ඉරිදා රෑ 9ට ලොටරි එකක් අදිනවා. ඒකෙත් ඔයාගේ විනින් පර්සන්ටේජ් එක හොඳ නම් ඔයාට ඒකෙත් රිවෝඩ් එකක් මේ වගේ රිවෝඩ් එකක් ඔයාට හම්බෙයි. මෙතනින් ඔයාලට චෙක් කරගන්න පුළුවන් ඔයාට ලොටරි ටිකට් කීයක් ඔයා මේ වෙනකොට earn කරලා තියෙනවද කියලා. මම දැන් ඔයාට පෙන්නන්නම් withdraw option එකට යන්නේ කොහොමද කියලා. මේකෙත් profile කියලා එකක් තියෙනවා. එතෙන්ට ගිහිලි වල ඔයාගේ wallet address එක enter කරන්න ඕනේ. මේකත් ඔයාගේ ඕනම wallet එකක wallet address එක මෙතෙන්ට enter කරන්න පුළුවන්. මෙතනින් දැන් withdraw option එකට ගිහිල්ලා ඉවරලා ඔයාට මේවා enter කරගත්ත wallet address එක මෙතන automatically වැටෙනවා. ඒ වගේම ඔයාට මේකේ option දෙකක් තියෙනවා. එකක් auto withdraw වෙන්න දාන්න පුළුවන්. එතකොට හැම ඉරිදම ඔයාගේ තියෙන amount එක auto ඔයාගේ wallet එකට transfer වෙනවා. ඒක මේ වගේම මේකේ fee එකක් කැපෙනවා. ඉතින් ඒ වගේම මම මේක recommend කරන්නේ මේක manual ඔයාලා withdraw වලට යනවා නම් තමයි. මොකද manual ගිහිල්ලා ඔයාගේ wallet address එක enter කරලා ඉවරලා ඔයාගේ amount එක දුනහම ඔයාට මේක withdraw කරගන්න පුළුවන්. එතකොට එකපාර එක fee එකක් විතරයි කැපෙන්නේ. ඒ වගේම මේකට ඩිපොසිට් කරන්නත් පුළුවන්. ඒ ඩිපොසිට් එකට ගිහිල්ලා ඉවරලා මේ ලින්ක් wallet address එක copy කරලා ඉවරලා ඔයාගේ wallet එකෙන් මේකට withdraw කරගන්න පුළුවන්. එහෙනම් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුව ඔයාට බොහොම ස්තුතියි. තවත් දවසක අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාට සුබ දවසක්.